සානකයි වයිෆුයි ට්‍රිප් එකක් යන්න හදන්නේ. මං කාලෙකින් කොහෙවත් ගියෙත් නෑනේ. ඒකයි යන්නේ. වන් ඩේ එකක් අද ගියා හිට ආවා. මේ උඹේ උඹ සිරා බෑග් එක මරුවා. සුපිරියට ඉඳ තියෙනවා බං. ආ යමු. මස් කෑල්ලක් දා. මේ මොකද මේ? මොකද අහන්නේ? මෙච්චර බෑග්? ඉතින් අනේ මගේ ඇඳුම් තියෙන්නේ. හදිස්සියක් වුණොත්. හෙට එන්නනේ යන්නේ. මේක වන් ඩේ ට්‍රිප් එකක්. මොකටද ඔච්චර ඇඳුම්? මගේ ඇඳුම් තියෙන්නේ මේකේ විතරයි. එතකොට අනිත් ඒවා? අර පොඩි එකේ අපේ බබාගේ ඇඳුම්. බබාගේ? බබා තාම හම්බුනේත් නෑනේ. හදිස්සියක් වුණොත්? එතකොට අරකේ මොනවද? ඒකේ තියෙන්නේ මගේ රත්තරන් බඩු, උප්පැන්න සහතික, ඉඩම් ඔප්පු ඒ වගේ ඒවා. මෝඩ යකෙක්. පිස්සුද? පිස්සුද අහන්නේ? හොරෙක් පැන්න. අපිත් ගෙදර නෑ. හදිස්සියක් වුණොත්? අර කළු එකේ මොනවද? ආ ඒකේ අර තාප්පේ බඳින්න ගෙනල්ලා ඉතුරු වෙච්ච සිමෙන්ති කොට්ට භාගයක් දාගත්තා. ඈ? ඈක් තමයි. අල්ලපු ගෙදර ගෑණි දැක්කනම් ඕක ඉතුරු වෙයි. හදිස්සියකට ගන්න සිමෙන්ති ටිකක්වත් නැති වෙයි. එතකොට ඉටි බෑග් එකේ? ඊයේ ගෙන ආපු ඇන්තූරියම් පැල ටික අනේ. ඇන්තූරියම් පැල? පෝච්චියක් ගත්තේ නැද්ද? පෝච්චියක් මොකටද? හදිස්සියක් වෙලා ගත්ත පැල ටික ඉන්දන්න ඕන වුණොත්? ඇත්තමයිනේ. මේ ඔයාගේ සිලා බෑග් එකේ ඉඩ තියෙනම් මෙන්න මේ පෝච්චියක් දාගන්නකෝ. ඈ? සිලා බෑග් එකේ හොඳට ඉඩ තියෙන හින්දා හොඳයි. අනික හයිය.